ඉතින් ඔයාලා අදත් පිළිගන්නවා Anytiplk channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මොකද? හදිසිය එනවා මොකද බං? වීඩියෝ කරනවා වේදෙන්ද? හරි ඒක ගන්නවා කියන්නේ. හරි. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලා දන්නවා. දැන් මොකද මෙතෙන් දායි හරි මටත් පොඩි අවස්ථාවක් දෙන්න බෑ. එහෙම කියන්න එපා. ඔය පොත්තන් ටික හරියට දාගනින් බං. හරි ඉතින් දැන් පොත්තන් ටික හරියට දාගනින් බලන්න බලවංගෝ ඔය ඇඳුම බලන්නකෝ කොටු කල්සමසි. ඉතින් ඕ ඉතින් මට තියෙන මේක බෙත් කොටු කල්සමන්න තියෙන්නේ. හරියට ගත්ත මේකම. බොත්තමනේ අනේ. එහෙනම් ඉතාලු බං ඔය බොත්තන් ටික හරියට දාගනින් හරි. ඉතින් අද අපි කරන්න යන්නේ Mr. KB channel එක වල දන්නවා ඇති. ඉස්සර තිබ්බා YouTube එකේ දැන් එක තියෙන්නේ work with කවිදු කියලා. ඉතින් මේ work with කවිදු අපේ එයාගේ PC එක අපි upgrade කරා. ඉතින් අපි යමු මේ upgrade PC build එක බලන්න. හරි යන් ඉතින් දැන් download දෙන්න පස්සේ ඇවිල්ලා. හරි ඉතින් ඔයාලට CPU එක පේනවා අපේ මෙන්න මෙතන මේ විදිහට. ඉතින් කොහොමද අපි CPU එක අර පෙන්වන්න උනේ මේ වෙලාවේ හදිසියෙ ගත්ත වීඩියෝ එකත්. ඉතින් ඔයාලට පේනවා Core i3 6th gen 6100T 6100T කියලා තමයි තියෙන්නේ T. ඔය අකට FT ඔය අකුරු ගොඩාක් එනවා. ඔය ගැන මම වීඩියෝ එකක් කලින් කරලා තියෙනවා. ඉතින් ගිහලා බලන්න. ඉතින් කෝස් දෙකයි thread 4ක් වගේ තියෙන්නේ. ඉතින් T කියන්නේ ඇත්තටම ගොතුන low power CPU එක power එක ටික අඩුවෙන් ගන්නෙ. ඉතින් watt 35ක් වගේ ගන්න අර 65ක් වගේ ගන්නකොට. ඉතින් motherboard එක ගැන කතා කරනකොට එහෙම Asrock brand එකේ H110M -DVS කියන motherboard එක තමයි අපි තෝරගත්තේ. basic motherboard එකක්. ඉතින් H series එකේ න අපිට input output ports ටික ගත්තන් පස්සේ USB port 6ක් විතර තියෙනවා. ඒ කියන්නේ 3.2 උත් එක්ක PS2 mouse keyboard ගන්න පුළුවන් port එකයි. ඊට DVI VGA ඊට පස්සේ audio mic speaker output එතන මේ port ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ගත්තන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් motherboard එකට 8 pin එකක් ඕනේ නෝ. CPU power එක විදියට RAM එක ගත්තාම ඉතින් DDR4 4GB 2400T ස්පීඩ් එකෙන් තමයි අපි ගත්තේ RAM එක. ඉතින් මේ වගේ විදිහට RAM අල්ලන්නත් හොඳ නෑ අතරම කිව්වොත්. ඉතින් මම මේ වෙලාවේ අතරම ground වෙලා ඉන්නේ මේ වෙලාවේ. සපත්තු මොකුත් දාලත් නෑ. ඉතින් ඒ නිසා ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නෑ. normal Intel stock cooler එක power supply එක විදිහට 500 watt 80 plus rating එක තියෙන power station 2 කියන brand එකේ සාමාන්‍ය හොඳ brand එකක් use power supply අපි ගන්නකොට තියෙන. ඒකේ ampere watt ප්‍රමාණය වලට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් 500 ගත්තේ මොකද ඉස්සරහට VG එකක් ගහන්න හිතාන ඉඳපින්දා. ඉතින් ඔයාලත් ඒ වගේ කරන්න අනිවාර්යෙන් මෙහෙම ගන්නවා නම් එකක් ඉස්සරහට VG එක ගහන්න තියතාන ඉන්නවනම් ටිකක් වැඩිම watt තිනයක් ගන්න. ඉතින් මේක අපිට 6 pin දෙකක් බලා ගන්න පුළුවන් වුණා. එක cable එක Molex 4ක් වගේ බලා ගන්න පුළුවන් වුණා. එතන දෙකක් තිබ්බවල දකින්න ඊට පස්සේ normal 24 pin connect එක. ඊට මෙතන මේ cable එකත් අපිට SATA දෙකක් බලා ගන්න පුළුවන් වුණා. ඊට පස්සේ 8 pin සහ 4 pin තියෙන එක තියෙනවා CPU power එක යන. SATA connectors දෙකක් මේ cable එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි තවත් Molex දෙකක් තිබ්බා. මේ විදිහට වලට පේනවා ඉතින්. ඉතින් අපිට ෆෑන් වගේ දේවල් කනෙක්ට් කරගන්න ඕනේ. කනෙක්ට් කරගන්න පුළුවන්. පරණ DVD-ROM වගේ තියෙනවා නම් ඒත් පුළුවන්. ඉතින් මේ විදිහට අපිට power supply එකේ on off switch එකකුත් තියෙනවා. ඉතින් ඒ ටික ඒ විදිහට ඉවරුණා. ඇත්තටම තියෙන CPU එක මේකට set කරගන්න වීඩියෝ එක තමයි ඔයාලට මේ පෙන්නේ. ඉතින් CPU එක අපි මේ විදිහට තියාගෙන lock එක දාගෙන මේක ලස්සන mount කරගත්තා. ඉතින් මේ වෙලාව අපිට ඇත්තටම තියෙන මේ thermal paste තිබ්බේ නැහැ. ඉතින් ඒකත් පොඩ්ඩක් කියන්න ඕනේ. ඉතින් RAM එක අපි මේ විදිහට දාගත්තා. ඉතින් 4GB RAM එක basic අපි මේකට ගත්තේ ඇත්තටම කිව්වොත් මේ motherboard එකේ processor එකයි power supply එකයි විතරයි. ඉතින් මේ විදිහට තමයි අපි motherboard එක casing එකට තියලා කොතෙන්ද දැන වැටෙන්න ඕන කියන ඒ ටික stand off ටික motherboard එකේ fix කරගන්න බැලුවේ. ඉතින් වලට පේනවා ඇති කාගේ අත් දෙකද දන්නේ නැහැ නේද? හිතන්න බෑනේ. මමයි අරේ අපේ කවිදුවයි දෙන්නම තමයි මේක හැදුවේ. ඉතින් ඔය විදිහට තමයි අපි normal stock cooler එක මේකට high කරගත්තේ. ඉතින් මේ වෙලේ thermal paste තිබ්බේ නැහැ. හදිස්සියට වෙලේ high කරගත්තා. ඇත්තට මේව කරන්න හොඳ නැහැ. ඉතින් ලොකු වැඩ කරත් නැහැ. ඉතින් ඒ හින්දා අපි හදිස්සියට වගේ high කරගත්තා. ඉතින් ඔය විදිහට තමයි පෑන ටික සවි කරගත්තේ හදිස්සියට වෙලේ.
කළුවරේ මේ ෆ්ලෑෂ් එක දාගෙන කරන්නේ වලට පේනවා ඇති. සාමාන්‍යයෙන් රෑ 7ට විතර 7ත් පහුද කොහෙද? ඒ ටිකක් එළිය මදි. නැත්නම් ඊට හොඳට වීඩියෝ එක ගන්න තිබ්බා. ඉතින් මේ පරණම කේසින් එක යාගේ තිබ්බ මට මතක. දැන් ගොඩක් කල් 2008 9 වගේ ගත්ත කේසින් එක ඇත්තටම හොඳයි ඒ කාලේ තිබ්බ විදිහටම. තාමත් තියෙනවා පොඩි පොඩි ස්විච් වල පොඩි කේස් ටිකක් විතරයි තිබ්බේ. ඉතින් SATA කේබල් ටික, ඒකට audio USB ඔය ටික අපි මේ විදිහට තමයි සෙට් කරගත්තේ. තියාගේ තිබ්බ hard disk දෙකට අපි ඔය විදිහට SATA කේබල් කනෙක්ට් කරගත්තා. හරි. කොහොමද ඉතින් මැෂින් එක හදලා ඉවරුනේ. අපි ඔන් කළා බලමු කොහොමද තත්ති කියලා. හරි. ඔන්න Asrock කියලා වැටෙනවා. ඉතින් BIOS එකට කියලා බලමු කොහොමද තත්ති කියලා ඇතුලේ. චුටක් මම zoom කරලා පෙන්නනම් ඔයාලට. හරි. ඔයාලට පෙන්නතර H110 බෝඩ් එකටලා තියෙනවා. processor 6100 i3 GB RAM මේ ටික වලට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලා දකින්න ඇති කොහොමද PC build එක වුණේ කියලා. ඉතින් හදිසිය අපි ඊට වැඩි කරගත්තා. ඉතින් මේකේ මිල ගණන මම සඳහන් කරන්න යන්නේ නැහැ. මොකද මිල ගණන වෙලියම වෙනස් වෙනවා. අපි බඩු එක ගත්ත තැන කිව්වොත් එහෙම FB එකකින් ඔයාලට contact කරගන්න පුළුවන් ඒව. Future Gen ලංකා අපේ AI යව contact කරගෙන ඔයාලා try කරලා බලන්න. ඇත්තටම හොඳ සේවාවක් දෙනවා. හොඳ service එකක්. හොඳම condition බඩු එකෙන් ගන්න පුළුවන්. ඉතින් මේක මේ මට සල්ලි ගෙවලවත් අනම්ම නම් හිම කියන එකක් නෙමෙයි. මම එච්චර පොරකුත් නෙමෙයි. ඉතින් මෙන්න එච්චර ලොක්කෙ නෙමෙයි. වා ඉන්නකො නිකන් වැඩ දාන්න නැතුව බලන්න දැන් ඔබ මීට කලින් මට මතකයි අර කොන්නේ කපන මැෂින් එක. රෝල් වල මතකයි කොන්නේ කපන මැෂින් එක ඇවිල්ලා මම වෙන ආතල්ල ඇතුලේ මතකයි. එච්චර තමයි. එක්ක ඉඳහන් නැත්තම් බලන්න ලොක්කෙට බම්බුඩ සල්ලි දෙන්න පිස්සුද උඩ. ඉතින් මේ මම එච්චර ලොකු කරන්නේ නෙමෙයි. ඉතින් මට හිතුණා එයාගේ ගැන මේ පොඩක් කියන්න ඕනේ. මොකද රටක් ගන්න පුළුවන් අන්න ඒ විදිහට. හොඳම සේවාවක් ගන්න පුළුවන්. try කරලා කතා කරලා බලන්න. හොඳයි. දැන් ටික කර ගන්න පස්සේ එහෙනම් අපි මේ වගේම අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා. හරි දුම් මෙච්චර කියන එකේ උඩ සබ් එකක් දීලා ඔය අටින් සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන සබ් එකක් දෙන්නේ. එහෙනම් අපි යනවා. ඇති බං අනිවාර්යෙන්ම ලයික් එකක් දාන්නත් ඕනේ. හරි හරි යන් මේ තල්ලු කරන්න ගන්න එපා මංගුල මේ. ඒක මොකක්ද නේ බලන්න කියපන්.